Right, good evening to everybody. Good evening, sir. Good evening. Right, good evening to everybody. And did you matter there? Nee, ta chutte game nee the. Paar ma patanga re nee ekstra re nee bato ani did matter. Ari. කොහොමරි කවන්නේ නැහැ නේද මත අමාරුවෙන් නලකගෙන ඉඳ වෙනවා නේද දැන් ඉස්කෝලත් පටන් ගත්ත නිසා මේ ඒකීව ගත කරපු කාලය මේ නැවතුණා හරි දැන් වල ආසාවෙන් කැමැත්තෙන් පාසල් යනවා දැන් පස්සෙන් ඉස්කෝලෙ ගින් නේද අර ඕපාදු උප ගම්මැද හැලි ලිල්ලංගෙ හැලි ඔක්කොම දිගාරින් නැති ආද ඉස්කෝලෙ නේද ගැනලම විශේෂයෙන්ම හරි भयानक स्थान अंतर्जाले अरे इतकोट अभी मैं वनांतर है क्या ना हवी ये टा उबोध एक नेतू का मांकरांड गियो तभी टा आप हाँ मैं वनांतर है लिए टीन हम भी नहीं है ये वाके मांतर जाले तूने सरिसरांड गिया हमारे ये अंतर जाले क्या ना वार देनुमाक नेता right you will not be able to come back understand अन्य वाके देख के नहीं बोलना अरे इतर मैं अंतर जाले अन्य अंतर्जाले भावितागत्यागत्यवा परिशीलक नाम पासवर्ड लॉकर सो दैट द अदर पीपल कैन नॉट मूव इनटू दोस अकाउंट्स इफ नॉट दे विल मूव इन एंड डू सम सॉर्ट ऑफ हार्म टू यू नेद मोनोहारी वाट अनर्थकारी क्रियावक करन पुलवा मे मेथड रिंग අනි එකක් තමයි ඔයාව අපකීර්තන ලක්කන දේවල් අනික එක තමයි ඔයාගේ මුදල් සොරා ගැනීම මේ වගේ ලොකු දේවල් අපිට අහිමි වෙන්න පුළුවන් අන්තර්ජාලය හරහා ඒ නිසා අන්තර්ජාලය අපි ප්‍රවේශමෙන් භාවිත කරන්න ඕනේ ඒ හා සම්බන්ධව දැන් අපතේ අන්තිම පාඩම දෙතන ලියා ගන්න ගමන් මේ තවදුරටත් කතා කරමු අන්තර්ජාලයේ කොහොමද අපි සැරිසරන්නේ කොහොමද ප්‍රවේශම් වෙන්නේ කවුද අන්තර්ජාලයේ ඉන්නේ නේද කවුද ඉන්නේ අන්තර්ජාලය අපිට හානි කරන අය අනේ අද अनिष्ट मृदुका शुद्ध पवित्र स्कूल मतक मतक
මාසස්සට අදානවා කපාල්ලනවා නායල්ලනවා බත්කන්න කියන කට්ටිය පිටුලයක බත්ෙක් කනවා කොච්චර කිව්වත් මේක හරියන්නේ ඒ වගේ තැන්වලදී බොග වෙනවා අද අපේ ඉස්කෝලේ ආපු ළමෙක් සිකුරාදා ආපු ළමෙක් කිය අම්මටයි තාත්තටයි කොයි හැදිලා ඊට පස්සේ අද වෙනකොට ඒ ළමයටත් හැදිලා ළමයි ඉස්කෝලේ ගිහින් දැන් ඒ මුළු පන්තියම පහේ පන්තියක් නිරෝධායන තුමක් කිව්වා හරි අද දවස් 21ක් යාමි වගේ ප්‍රශ්න ඇති වෙනවා මොකද මේ යන්න වෙන මේ ළමයි ඇවිල්ලා ඉතින් අනික් ළමයි කීදෙනෙක් ආයෙ හැදිලා දැන් ඒ වගේ අපි ආරක්ෂා වුනේ නැත්තම් අපි තනි ඩෙස් එක අනික් අයට එන්න දෙන්නේ නැතුව මාස්ක් එක දාගෙන හිටිනම් බයක් නැහැ තනියෙන් බත් කෑම නම් බයක් නැහැ ගිය සතිය අපි කතා කරේ වලට මතක ඇති මේ ඊමේල් සම්බන්ධව ඒක සම්බන්ධව අපි ලියාගත්තා. එතකොට අද අපි කියන්නේ සුරක්ෂිතව සහ ප්‍රවේශමෙන් ප්‍රවේශම් සහිතව අන්තර්ජාලය භාවිත කරමු. Let's use the internet safely and ethically. Right? ඔක ලියාගෙන ඊට පස්සේ ඔක ටිකක් කතා කරලා ඔක අපි ආරක්ෂණ පියවර ටික. හරි? මේක පොතේ තියෙ පොතේ නම් මේ නෝට් එක මේ විදිහට නෑ චුට්ටි වෙනස්කම් ටිකක් කරලා දෙනවා. Right? Right, start writing this one.
Liyala ivarai sir. I mean, let's use internet safely and ethically. The internet has become an indispensable tool for almost everyone in the world today. The internet offers many benefits to us, and it is difficult to imagine how much harm it will do to us if we do not use it safely. So let's learn how to use the internet carefully. අන්තර්ජාලය කියන්නේ අද වන විට මේ ලෝක වාසී හරි කියන්නේ වාසී සියලු දෙනාටම වාගේ නැතුවම බැරි මෙවලමක් බවට පත්ව ඇත. අන්තර්ජාලය මගින් අපට බොහෝ වාසි ලැබෙන අතර එය සුරක්ෂිතව භාවිත නොකළහොත් අපට වන හානිය කොතෙක්ද කියා සිතන්නටවත් අමාරුය. එම නිසා අන්තර්ජාලය පෙරස්සමින් භාවිත කරන අයුරු කෙසේදයි උගනිමු. හරි. इतर अंतर्जाल प्रवेश सहित भाविता हितागंडे अभी मनोवेदर अंतर्जाल भयानक स्थान भयानक स्थान अभी प्रवेश अभी हुदे नरकदे मिथनी तोरलगत् अभी अंतर्जाल वाला लमाई विधि अंतर्जाल भाविताकस्तावेदी वेडिट मेदे खरा शिष्य मुन वंचाकार अंतर्जाल वंचाकार अहिंसक लमाई अहिंसक मिनिस्सु अहिंसक मिनिस्सुंगे साल्वि अहिंसक मिनिस्सुंगे कौंटोटरंगेला अभी सदीपेदी प्रवेश प्रवेश Right. Antarjale safe internet usage, email, chatting, social net, search, downloading. මේ දේවල් මොනම දේ කරන්න ගියත් ඉතා ප්‍රවේශමෙන් මේ දේවල් වල සැරිසරන්නට ඕනේ. Staying safe on the internet. Antarjale ඉතා ප්‍රවේශම් ආකාරයට සිටීම. මේ acceptable use agreement. For oneself, right? Me, ekkala me kena I ask before I use a tablet, computer or camera. Mama parigane kya mukak bhavita karanna kali mama eka ahanawa pawichchi karanna de kiyala. Gedara ayagen aithikaray. I tap or click on things I have been shown. Mata pennala thiyena dewal vitarai man karanne. Mama vena dewal karanna yanne. I check if I can tap click on things I haven't seen before. මේක මේ ප්‍රශ්නයක් එක. එක ප්‍රශ්නයක්. එක කරන්න ඕනේ නැහැ මම දන්නේ නැති දේවල් ක්ලික් කරනවලු මෙයා කියන්නේ. I tell a grown up if something upsets me. අමම මේ අන්තර්ජාලයෙන් සැරිසරනකොට මොනවාරි ගැටලුකාරී දෙයක් මට ඇතිවෙනත් මම වැඩි හිතේක තියෙනවා. ආගේ වගේ මේ දෙන්න Google slides internet safe අපි මෙතන කියන මේ තියෙන විස්තර first and last name forgive tv show වෙනවාගේ it is another kind of being safe on the internet antarjale pravesam vima when I use an ipod or a laptop I must remember to
keep my details to myself. Mage vistara man lage vitarai. Venayata denne ne. Always tell an adult if there is something I don't like. Mama akemathi deyak antarjala thibuth man wedi hitiyekta kiyala. Close the lid if I see something I don't like. Mama akemathi deyak dakkot takkala eka ayin karana. Always ask an adult to go into the internet. Hama welima wedi hitiyekta tama antarjalata yanna kiyanne wedi hitiyek samaga. Use websites that our teacher has chosen. Ape teacher apita thorala dila thena web adu vitarak pariharane karana. 10 tips to stay safe online. Margagathawa indaddi praveshamen inne kohomada? Never give out personal information. Kavadavat paujjalika toraturu denna epa. Kavadavat oyage identity copy ak ehema naththam credit card wala copy photo gahala ehema antarjali kisi kenette yawanda karanna epa. Hari eka thama kiyanne. Never give out personal information. Samahata oyage aluwek wala kiyanna puluwan oyage handurun pathe photo me photo gahala mate yawanda me kiyala. ඒකට ඒවා යවන්නේ අපි අන්තර්ජාලයෙන්. මොකද යාළුවා හානියක් කරන්නේ මෙයා හදන්නේ වෙන කෙනෙක් එක ගන්න පුළුවන්. Tell a grown up if you find something that is not right. ඔයා වැරදි කියලා හිතන දෙයක් අන්තර්ජාලයේ දැක්කොත් ඒක වැරදි කියලා never agree to meet. අන්තර්ජාලයේ හරහා ඔයාට මේ එක එක්කෙනා අහවල් වෙලාවට මුණ ගැහිමු ඔන්ලයින් මේ වෙලාවට මම සම්බන්ධ වෙනවා කියන්න පුළුවන්. හරි. ඒතර ආන් ඒකට agree වෙන්න එපා. Never send you a picture. වාග් බින්තුරේ වන්ට කිව්වට යවන්න එපා කවදාවත් ඔයාගේ පික්චර්ස් නොදන්නා කෙනෙක්ට. If someone says something mean online, ආ කවුරු හරි කෙනෙක් වාට නරක යෝජනාවක් ගෙනාවොත් tell a grown up. වැඩි හිටියෙක්ට කියන්නේ. Don't do things online that you know are wrong. ඔයා වැරදි කියලා හිතන දේවල් online කරන්න එපා. Check before you download anything. මොනම දේ download කරන්න ගියත් ඉස්සෙල්ලා පරීක්ෂා කරලා බලන්න. Don't give out your password. Set up rules for going online. Password එකකටවත් දෙන්න එපා. ඔයා ඔන්ලයින් යනකොට ඔයාම නීති රෙගුලාසි ටිකක් හදාගන්න. Show your parents and carers how you use the internet and share. මේ ටික කරන්න. ඉතාවැදගත්. ඊට සෙතර කියනවා අනවසර පිවිසුම් වලින් ආරක්ෂාව. Let's protect ourselves from hacking. ඒ කියන්නේ අනවසර පුජ්‍යලෝ අපේ දේවල් වලට ඇවිල්ලා මේ කරන හානි වලින් අපි ප්‍රවේශම් වීම. This is the unauthorized access to data and information on a computer or in a computer network. මේ මගින් හඳුන්වනු ලබන්නේ පරිගණකයක හෝ පරිගණක ජාලයක ඇති දත්ත හෝ තොරතුරු වෙත නිසි අවසරයකින් තොරව ප්‍රවේශ වීමයි. හරි? ඒක දැන් වෙන පුජ්‍යලයට අවසර ගන්න ඕනේ සමහර අය ඔයා පරිගණකේ ඔන් කරලා තියෙද්දි ඔයාගේ පරිගණකයකට අවසරයකින් තොර වෙනවා ඇවිල්ලා ඔයාට හානියක් කරන්න පුළුවන් ඔයාගේ තොරතුරු ගන්න පුළුවන් හරි ඒක තමයි මේ කියන්නේ අනවසර පිවිසුම් වලින් ආරක්ෂාව එහෙනම් මේ ආරක්ෂාව කොහොමද තහවුරු කරගන්නේ හරි right you first write this then let us talk over that I have finished my work, sir. Okay. Let's give others a few minutes. Clear, Ivarai, sir. Finish, sir. Okay. Now, let me take it.
really ivarai sir right okay okay ඔක්කොම ඉවරයි නේද right ඒක වර දන්නවනේ දැන් මේ let's protect ourselves from hacking ඒ කියන්නේ අනවසර පුච්චලයෝ මේ එන එක ඔයාගේ බයිසිකලේ දැන් ඔයාගේ අවසරයකින් තොර කවුරු හරි පාවිච්චි කරනවා නම් මොකද කරන්නේ සීට් එක ගලවලා තියනවද නෑ එන එන මොකද කරන්නේ සීට් එක ගලවලා ලොක් කරනවා ඈ ආ බයිසිකලේ ලොක් එකක් දාලා ලොක් කරනවා බයිසිකල නේද දැන් ඔයාගේ බයිසිකලේ වෙන කෙනෙක් පැදලා එයා නීති රැහැනට අසු වුණා දඩය ගහන්නේ පැදපු එක්කෙනාටයි බයිසිකලේ යනවසරින් දුන්න එක්කෙනාට දෙන්නට හරි දෙන්නට නම් දඩේ ඉන්සාව ලොක් එකක් දාන්න නැත්නම් සීට් එක ගලවලා තියෙන නේද නැත්නම් චේන් එක පන්නලා මොන හරි දෙයක් කරන්න හරි දැන් ඉස්සරහ එන්ජින් කෝච්චි යනකොට කෝච්චි මහා රෑ කෝච්චි රවන්න ගියාම රෑලි වෙනකන් කෝච්චි රවන්න නේද එන්ජින් ඩ්‍රයිවර් රියදුරු සහායක ඉන්නවා හරි ඒක සමානව දෙන්නක හැරලා ඉන්නවා රියදුරු සහායකත් අනිවාර්යෙන් හැරලා ඉන්නවා ඉස්සර කාලේ මට මතකයි මේ රියදුරු සහායක නිදාගන්න නිසා සීට් එක ගලවලා හිටගෙන ඉන්නවා ඉඳගන්නේ සීට් එක ගලවන්න පුළුවන් කරකට ගලවලා පැත්තකින් ඉඳලා හිටගෙන ඉන්න අර සීට් එක තියලා තිබ්බත් ඉඳගන්න හිටලා ඉඳගත්ත ඇති නින්ද යනවා හරි එන්ජින් ඩ්‍රයිවර් නින්ද යන්නේ එන්ජින් ඩ්‍රයිවර් ක්‍රම accounts block කරනවා හරි password දානවා biometrics අරගෙන ජීවදත්ව සම්බන්ධ තොරතුරු දාන හැම දෙයක්ම lock කරනවා wifi lock කරනවා අන්තර්ජාලය lock කරනවා අන්තර්ජාලයේ දෙන accounts ටික lock කරනවා මේ බලන්නකො lock ගොඩ දැන් ඔයාගේ අන්තර්ජාලයේ තියෙන සියලු දේ වාට ඔය විදිහට lock කරන්න පුළුවන් හරි ඒතර යතුරු ගොඩාක් ඉබ්බ ගොඩාක් දාලා තියන්නේ actions that can be taken to protect from hacking right then me tiyenne me actions tika meva chudu chudu man podi podi wenaskam tika karala thiyena pothe tiyenne tika me tika ithaa wedaga meva thama api ganna kriya marga me antarjalayen api aarakshawa inna sadaha right e tika liya gana ith passe api king ekata karama chutta udaharana taraga right
finish the mess? Yes, sir. I have finished my work, sir. Yes. Right, sir. Okay. Some are writing, but so we have to wait for the others to complete their work. Then let's continue the work. Finish. Right, everybody has finished writing. Anyone still writing? Okay, let's continue with the work. Right. Anavasara piyusum walin arakshawima sadaha gata haki kriyamarga. Actions that can be taken to protect from hacking. Having password protection for the accounts you use over the internet. ඔබ අන්තර්ජාලය හරහා භාවිතා කරන ගිණුම් මුරපද වේද ආරක්ෂා කිරීම. එතකොට අන්තර්ජාලය හරහා ඔයා ගිණුම් එකක් නෙමෙයි. ඔයා සමහරට කාර්ය බහුල කෙනෙක් නම් ඔයා අන්තර්ජාලය හරහා විවිධ ගිණුම් 100ක් විතර ආරම්භ කරලා තියෙනවා වෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට ඔයා බැංකුවේ
ඔයා කමර්ෂල් බැංකුවට සම්බන්ධ නම් ඒ කමර්ෂල් බැංක එකේ ඊ පාස්බුක් එකට යන්න පුළුවන් ඔයාලට ගිණුමක් තියෙනවා ඒ ගිණුමට ඔයා යූසර් නේම් පරිශීලක නාමයයි පාස්වර්ඩ් එකයි දැලද ප්‍රොටෙක්ට් කරලා තියෙනවා ඒක කවදාවත් ඔයා විවෘත කරලා මේ ලොග් අවුට් වෙන්නේ නැතුව තියන්නේ මොකද ඒක වෙන කෙනෙක්ට ප්‍රොටෙස්ට් වෙන්න පුළුවන් තව වැඩගත් දේවල් ටිකක් ඒකේ තියෙනවා परिशीलक नाम पासवर्ड में अंतर्जाले मार्केट डिजिटल मार्केट मनोहारी मिल दी गई मनोहारी मिल दी गो यू मस्ट गेट यूर सेल्फ रजिस्टर्ड इन सो फॉर दैट यू हैव टू हैव अ पासवर्ड एंड यूज नेम इतना प्रोटेक्ट मिला एक पासवर्ड कार्डवर्डर अंतर्जाले मुनमदे कर ඊමේල් එහෙම දීලා ඔයාගේ ටෙලිෆෝන් නම්බර් දීලා රෙජිස්ටර් වෙන්න ඕනේ. ඒවයි රෙජිස්ටර් වෙන්න ඔයාට ඊමේල් එකක් එහෙම අවශ්‍ය වෙනවා. ඒතර මේ ඊමේල් එකේ පාස්වර්ඩ් එක කාටවත් දෙන්නේ නැහැ. එතකොට ඔයා මේ රෙජිස්ටර් වෙන තැන්වල කිසිම දෙයක් ඔයා වෙන කාටවත් දෙන්නේ නැහැ. ඒක තමයි කියන්නේ ඒවා අපි වෙනම පොතක ලියලා තියාගන්න ඕනේ. යූසර් නේම් පාස්වර්ඩ්. කාටවත් අහුවෙන්නේ නැති තැනක. ඒවා කාටවත් අපි දෙන්නේ නැහැ. දුන්නොත් ඒක ලොකු හානියක් වෙන්න පුළුවන්. හරි? අන්තිමේදී ඔයා නවතින්නේ ඔයාගේ සියලු දේ නැති වෙලා. मोबाइल फोन कनेक्टेड टू इंटरनेट बाय पासवर्ड अंतर्जाल संबंध परिगणक सह जंगम दुरकथन मुरपद रक्षा එතකොට ඔයාගේ ජංගම දුරකථනයෙන් ඔයාගේ ලැප්ටොප් කම්පියුටරෙන් ඔයා අන්තර්ජාලයට යනවා. ඔයා අන්තර්ජාලයට ගියහම සමහර දාට ඔයා අන්තර්ජාලයට ගියෙන් සමහර ගිණුම් ඔයා ලොග් අවුට් වෙන්නේ නැතුව තියෙන්න පුළුවන්. එහෙනම් ඔයාගේ පරිගණකයේ ජංගම දුරකථනය ඔයා පාස්වර්ඩ් දාලා ලොක් කරලා තියෙන්න. ඒතර කාටවත් මේක විවෘත කරන්න බෑ. මොකද මේ පාස්වර්ඩ් එක දැනගන්න ඕනේ. ඒතර දැනගෙන තිබ්බොත් තමයි රැට යන්න පුළුවන්. එතකොට ඔයා ඔයාගේ පාස්වර්ඩ් එක කාට හරි දුන්නොත් ඔයා ඔයාගේ ජංගම දුරකථන ඇතුළට යා ගියාට පස්සේ ඔයා මොකක් හරි ගිණුමක් වහලා තිබ්බේ නැත්නම් ලොග් අවුට් වෙලා තිබ්බේ නැත්නම් එයාට දෙන්න යන්න පුළුවන්. ඔයා ඊමේල් එක වහලා තිබ්බේ නැත්නම් ඊමේල් එකට යන්න පුළුවන්. ගිහින් ඔයාගේ ඊමේල් ඔක්කොම බලන්න පුළුවන්. Yes කියන්නේ. සර් කවුද කියන්නේ? ඔය අපි ඉන්න ඇප් එක ක්ලෝස් කරන එකද? ඔව් ඇප් එක ක්ලෝස් කරන එක විතරක් නෙමෙයි පුතේ අපේ දැන් account එකට අපි log වුණා කියන්නේ. අපි බැංකුවේ මං බැංකුවේ account එකට log වෙනවා මොනවද බැංකුවේ බිල්පත් එක ගෙවන්න මම බැංකුවේ account එකට log වෙලා මගේ බිල්පත් එක online ගෙවලා මම මේ බැංකුවේ ගින්මෙන් log out වෙන්න ඕනේ හරි ඒක දකුණු අත පැත්තේ උඩ කෙළවර දෙන icon එක ඒක click කරලා sign out වෙන්න ඕනේ sign out වුණාට පස්සේ ආයෙ කාටවත් ඒ මගේ ගින්ම ඇතුළට ring ගන්න බෑ මම ඒක sign out වෙන්නේ නැතුව उटे ඊමේල් account එකේ username password leak වෙලා මේ බැංකුවේ තියෙන සල්ලි අරන් තිබ්බා රුපියල් 25000ක් අරන් තිබ්බා. හරි. ගේම් ගහන ළමයි වගේ අරන් තිබ්බේ. ගේම් ගහන ළමයි වගේ රුපියල් 25000 අරන් තිබ්බා 30000යි බැංකුවේ තිබ්බේ 5000 ඉතුරු තිබ්බේ. ඊට පස්සේ අපි 5000 අරගෙන මේ commercial bank එකට ගිහින් commercial bank එකෙන් එක ගැන report එකක් දාලා ඊට පස්සේ commercial bank එකේ ගිණුම suspend කරලා ආයෙ අලුතෙන් ගිණුමක් ආරම්භ කරන්න උනා. ඊට පස්සේ අපි Google අරහා report කරුවා පුතා මෙන්න මෙහෙම දෙයක් සිද්ධ වෙලා තියෙනවා මෙහෙමයි මේ මගේ මෙච්චර සල්ලි ප්‍රමාණයක් තමයි ඒ විස්තර ඔක්කොම ෆෝන් වල details ඔක්කොම දාලා report එකක් දැම්මා දැම්මට පස්සේ Google සමාගමෙන් අපිට එවලා තිබ්බා 20000
20,000 එවලා තිබ්බ පුතාට. ඒතර 5000ක් අපිට හම්බුන්නේ අර Google සමාගම යාලාගේ network එක හරහා සිද්ධ වෙන නිසා 20,000 refund කරලා තිබ්බ අපව වෙලා තිබ්බා. එතකොට ඒ වගේ අර report කරපු එකෙන් 20,000ක් හම්බුණා report කරුව නැත්නම් ඒක හම්බෙන්නේ නැහැ. 25,000ම නැති වෙනවා. ඉතින් ආන් ඒ වගේ මේ ගැටලු වෙන්න පුළුවන් මේ ඔයාලගේ email password දිය. හරි පුතාල විනාඩියක් දෙන්න. හරි පුතාල ඒ කියපු ටික වාරක් තේරුණානේ එහෙනම් ප්‍රවේශම් වෙන්න උන මේ 2/3 වෙන එක protecting the files folders and programs by using passwords එතකොට ඔයාගේ පරිගණකයේ තුල ඇති ගොනු බහාලුම් වැඩසටහන් ආදී මුරපද දා ආරක්ෂා කර ගැනීම සමහරවිට ඔයාගේ files වලට මුරපද දාලා ආරක්ෂා කරන්න පුළුවන් folders මුරපද ගොනු බහාලුම් ආරක්ෂා කරන්න පුළුවන් වැඩසටහන් ආරක්ෂා කරන්න පුළුවන් හරි lock කරලා නමුත් ඔයා ගණුවක් ලොක් කරුවට වෙන කෙනෙක්ට මුළු ගණුවම ලොක් කරපෙකම මකලා දාන්න පුළුවන්. ඒ වගේ රිස්ක් එකක් තියෙනවා. නමුත් මේවා ලොක් කරලා තිබ්බොත් කාටවත් බලන්න බෑ. කාටවත් බලන්න බෑ, එඩිට් කරන්න බෑ. ඒ වගේ අවස්ථා අවකාශයක් ලැබෙන. Right. Then encryption scan. සර් කොහොමද folders එක ලොක් කරන්නේ? Folders-ද? ඔව් සර්. හරි. ඒවා දැන් පුතේ කියලා දෙන්න නැතුව මම පස්සේ ඔයාලට කියලා දෙන්නම්. අපිට මේ security යටතේ ලොක් කරන්න පුළුවන්. හරි security lock එකක් දාන්න පුළුවන්. මේ එතකොට ඒකෙදී password එකක් ඉල්ලනවා. ඔයාලට ඔයාලදී කියලා දුන්නද මන්දා. Right. අපි බලමු ඊළඟ දවසේ එක ඈ. හරි. Right. ඊළඟ එක encrypting hard disk of the computer. පරිගණකයේ දෘඩතැටිය গুপ্ত කේතනය කිරීම. গুপ্ত කේතනය කියලා කියන්නේ පරිගණක hard disk එකේ තියෙන දේවල් දැන් මොනවද තියෙන්නේ? සිංහලෙන්, ඉංග්‍රීසියෙන් ඔක්කොම තියෙන්නේ. Anybody can read it. Anybody can read it and understand what you have in the hard disk. නේද මේ hard disk එකේ තියෙන දේවල් සිංහල දෙමළ ඉංග්‍රීසි දන්න ඕන කෙනෙක්ට කියවලා තේරුම් ගන්න පුළුවන්. එතකොට මේ hard disk එකේ ඔයාගේ වැදගත් තොරතුරු තියෙනවා නම් financial information කියන්නේ මොකක්ද? හරි එහෙම නැත්නම් ඔයාගේ very very important personal information. තව වැදගත් පෞද්ගලික තොරතුරු තියෙනවා. මේවා කවුරු හරි කෙනෙක් පිටස්තරයක වෙන computer එකකින් log වෙලා ආවිල්ලා ඔයාගේ පරිගණකයේ තියෙන දේවල් ගන්න පුළුවන්. එතෙහිින්ද අපි encrypt the hard disk. Hard disk එක encrypt කරනවා. Encrypt කියන්නේ මොකද්ද? Hard disk එක ඇතුලේ තියෙන. Hard disk එක ඇතුලේ තියෙන දේවල් ටික මොකද කරන්නේ? Encrypt කරනවා. গুপ্ত කේතනය විකෘති කරනවා. කවුරු හරි කෙනෙක් hard disk එකට ගිහින් බැලුවොත් කිසිම තේරෙන්නේ නැති දෙමළ හරි අපබ්‍රංශ මොනවද තියෙන්නේ. Encrypt කරලා තියෙන গুপ্ত කේතනය කරලා තියෙන. මේ hard disk එකේ තියෙන ඒවා. ඒවා Windows 10 වල Windows 8 වල Windows 7 වල එක එක විදිහට දෙනවා hard එක encrypt කරන විදිහට. ඒතර වෙන කිසිම පුද්ගලයෙක් ඇවිල්ලා මේ hard එකේ තියෙන දේවල් බලන්න බෑ. බැලුවට තේරෙන්නේ මොනවද වෙන මොනවා හරි තමයි තියෙන්නේ. Encrypt කරනවා. දැන් සමහර වෙලාවට මම call එකක් ගන්නවා මං ඉදා වැදගත් call එකක් ගන්නවා. හරි. ඉදා වැදගත් call එකක් ගන්නවා තවත් කෙනෙක්ට. ඒක ඉතාමත් රහසිගත කටයුත්ත වෙන කෙනෙක් දැනගන්නම බෑ. එතකොට මම මේ ගන්න කෝල් එක මට පුළුවන් එන්ක්‍රිප්ට් කරන්න. එන්ක්‍රිප්ට් කියන්නේ මම මේ ගන්න කෝල් එක මේ ෆෝන් එකෙන් එහාට යන්නේ මම කියන වචන නෙමෙයි. වෙන මොනවා හරි නරක පද ටිකක් හරි මොනවා හරි යන්නේ. හැරවිලා. හරිද? එතකොට ඒක එහා කියලා යහන එක්කෙනාට ආයෙත් මගේ කටහඬින් ඇහෙනවා. නමුත් මැද්දෙන් එක්කෙනෙක් මේ ෆෝන් එකේ යන එක මැද්දෙන් එක්කෙනෙක් චෙක් කරලා වෙන ෆෝන් එකකට ගත්තොත් එයාට ඇහෙන්නේ අර গুপ্ত කේත ටික තමයි ඇහෙන්නේ. গুপ্ত කේත කියන්නේ මොකක්ද දාපු හොඳ නැති ටික තමයි ඇහෙන්නේ. එයාට දැන් හමුදාවේදී එහෙම කරන්නේ গুপ্ত කේතනේ කරනවා. හමුදාවේ කවුරු හරි කෙනෙක් ඕකි ටෝකින් කතා කරද්දි මැද්දෙන් ත්‍රස්තවාදීන් මොකද කරන්නේ? ටග් දාලා ලයින් ඩිටෙක්ට් කරලා ගන්නවා මැසේජ් එක. මේ යන මැසේජ් එක ගන්නවා. ගත්ත හැටි গুপ্ত කේතනේ කරලා දෙපොත් මොකද වෙන්නේ? වෙන මොනවාද අපබ්‍රංශ ටිකක් තමයි එයාට ඇහෙන්නේ. ආයි කිසිම දෙයක් නැහැ අපබ්‍රංශ වුණ අපිට කුණුවක් ටිකක් හරවලා දෙන්න. මම ඒ ටික තමයි අර මනුස්සයාට කලර් එකකට තමයි හරි දෙන්නේ. ඒතකොට ත්‍රස්තවාදීන් හෝ වේවා අපේ හමුදාව වේවා කවුරු කෙරුවත් කරන්නේ গুপ্ত කේතනය කරලා තමයි data encryption එකක් කරනවා හමුදාවේ. ඒක decrypt වෙනවා අනිත් පැත්තෙන්. decrypt කියන්නේ গুপ্ত කේතනය අයින් කරලා නිවැරදි කේතවලට හරි ගස්සනවා. ඒතකොට hard disk එකත් අපිට එහෙම කරලා තියන්න පුළුවන්. গুপ্ত කේතනය කරලා. ඒක තමයි කියන්නේ গুপ্ত කේතනය කරනවා කියන්නේ. ඔය ඉතාල වැදගත් දේවල් අපේ මේ
පරිගණක ශේෂ්ත්‍රයේදී කරන මොකද වෙන අය අපේ තොරතුරු සොරා ගන්න එක වළක්ව ගන්නට. හරි ඊළඟට protecting the services used to access internet by using passwords. අන්තර්ජාලයට ප්‍රවේශ වීම සඳහා ඔබ භාවිතා කරන සේවා පරිශීලක නාම හා මුරපද යොදා සුරකින්න. අන්තර්ජාලයේ තියෙන සේවාවන්. හරි. ඔයා නොඑක් සේවාවන් අන්තර්ජාලයෙන් ලබා ගන්න. හරි. වාට වෙන්න පුළුවන් ඔයා අන්තර්ජාලය හරහා දැන් අපේ වාහන බලපත්‍ර ලියාපදිංචි කිරීමේ සේවාව ලබා ගන්න. හරි වාහන බලපත්‍ර ලියාපදිංචි කිරීමේ සේවාව ලබා ගන්න. ඒ සේවාව ලබා ගන්නත් ඔයා user name password හදා ගන්න ඕනේ. ඒවා ඔයා lock කරලා තියා ගන්න ඕනේ. හරි පරිශීලක ගිණුම් දාලා මුරපද දාලා lock කරලා තියා ගන්න ඕනේ ඒ සේවාව. ඊට පස්සේ අන්තර්ජාලය හරහා මේ මොකක් හරි අධ්‍යාපන ආයතනයකට සම්බන්ධ වෙන වෙනත් රටක එතකොටත් ඔයාලට පරිශීලක නාම ගිණුම් හම්බ වෙනවා ඒ සේවාව යටතේ. හරි. එහෙම නැත්නම් ඔයාලට අංකිත ලයිබ්‍රරි පහසුකම් හම්බ වෙනවා. පුස්තකාල පහසුකම් හම්බ වෙනවා. සේවාවක් විදියට. ඒවත් ඔයා ලොක් කරලා තියාගන්න ඕනේ. ඔයාලට වෙනම දෙනවා මුරපද ඒවට. ඒ ආයතනෙන් ඔයාලට දෙනවා. ඒ සේවාව යටතේ මුරපද පාස්වර්ඩ් දෙනවා. ඔයාලට හදාගන්න කියනවා කැමති මුරපද පරිශීලක නාම. ඒක ලොක් කරලා තියාගන්න ඕනේ. හරි. ඒව කාටවත් දෙන්න නැතු මේ සේවාව. ආන් මේ දේවලුත් අපි කරගන්න ඕනේ. නැත්නම් වෙන අය මේවට මේ සේවා භුක්ති විඳින්නට පුළුවන්. දැන් ඔය ගෙදරට සේවාවක් ලැබෙනවනේ අන්තර්ජාලය හරහා මොකද්ද? ඔය ගෙදරට Wi-Fi හම්බෙනවා. Wi-Fi හම්බෙනවා. Wi-Fi වල Wi-Fi password එකක් තියෙනවා. ඒ password එක කාටවත් දෙන්නේ නැහැ. ඔය Wi-Fi password එක user name එකයි password එක. දුන්නොත් වෙන ඕනෙකට log වෙන්න පුළුවන් ඒක. Wirelessly. Right? අන්න ඒවා දෙන්නේ නැහැ. ඒකයි ඒ කියන්නේ. Right next one. Keeping backups of data and information in the computer. ඔබගේ පරිගණකයේ ඇති දත්ත සහ තොරතුරු වල උපස්ත ලබා ගැනීම. ඒ මොකද්ද කියන්නේ පුතේ? උපස්ත ලබා ගන්නවා කියන්නේ. What do you understand by? පිටපත් නිවේද සර්? ආ, ඔයා පිටපත් ගන්න. දැන් සාමාන්‍යයෙන් ඔයා වැඩක් කරුවාට පස්සේ හවසට මුද්‍රිත පිටපත් ටිකක් අරන් ෆයිල් එකකට දානවා. දැන් කාර්යාලවල කරනවා. ඔන්ලයින් ඔක්කොම වැඩ ටික කරලා දැන් ඒජොබිස් එක කියන්නේ හැමදාම වාහන ලියාපදිංචි කිරීම ඔන්ලයින් කරා. කරලා අවසාන දවසේ print out එක කරා ෆයිල් එකකට දානවා. ඒක කොහොම සටහන් වෙන බේබියා තමයි කරන්නේ. එහෙම නැත්නම් මේ පොල්ගාවේ ඒජ් ඔෆිස් එකෙන් කරන එකේ කරන විස්තර ටික ප්‍රධාන හෙඩ් ඔෆිස් එකේ කොළඹ තියෙන සටහන් වෙනවා. ඒතර මෙහි ඒජ් ඔෆිස් එකේ මේ අවුල් ගියත් හරි සටහන් වෙලා තියෙනවා. හරි. ඒවා සෙන්ට්‍රලයිස් සිස්ටම් එකක් තමයි තියෙන්නේ. ඒක කොහොම රෙකෝඩ් වෙන්නේ හෙඩ් ඔෆිස් එකේ මිරරින් සිස්ටම් එකක් තියෙන එක හાર્ඩ් එකක නෙමෙයි දෙකක නෙමෙයි තුනක නෙමෙයි හතරක නෙමෙයි අවස්ථාන කීපයක. මොනව විනාශුණත් මේ තොරතුරු විනාශ කරන්න කාටවත් බැහැ. අන්න ඒ ක්‍රමයට තමයි මේවා කරන්නේ ඔන්ලයින්. හරි. ඒතර අපිට ගෙදර ඉඳලා අපේ වාහනේ බලපත්‍රය ගන්න පුළුවන්. අපිට ගෙදර ඉඳලා බිල්පත් ගෙවන්න පුළුවන්. අපිට ගෙදර ඉඳලා අන්තර්ජාලික මාකට් එකකින් ඕන දෙයක් මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. අපේ තියෙන දේවල් අපිට අන්තර්ජාලය හරහා විකුණන්න පුළුවන්. මේ ඔක්කොටම අපි user name password සදනවා මේ සේවාවෙන් ලබා ගන්න. අන්න ඒක තමයි කියන්නේ ඒ අපි ආරක්ෂා කාර්යය භාවිත කරන්න ඕනේ කියලා. Right. It has the name. Obagi keeping backups of data and information in the computer. Backups can be done. Backup can be done. Upastha pita upastha chayne. CD ekar write kala diya ganne pulwan. Flash pen ekar daa ganne pulwan. Then me wala ki vistar okko me uganna ne hemma deyak mage flash pen ekige diye. Hemma deyak mage flash pen ekige diye. Me den mage pen me. Me den me school e torotoro. प्रधान मेषीन गहना मगे तीन मेषीन गहन मेके टाइम टेबल अलगे मेषीन गहल मगे ट्यूशन वाले बारे ජීපි පෙන් එකක් ගහලා දෙනවා මැෂින් එක. ඒක තමයි ඔක්කොම තියෙන මේ උගන්නන දේවා. අන්නේ බෑකප් එකක් ඒ තියෙන්නේ. ඒකේ බෑකප්ම වෙන තැන් වලටත් දාගන්න. අදිස්සේ පෙන් එක මේ වුණොත් වෙන තැනක මගේ බෑකප් එක තියෙනවා අන්තිම ටිකමට හොයාගන්න බැරි වෙනවා. හරි ආන් ඒ වගේ බෑකප් කරලා තමයි තියෙන්නේ. පස්තා චයනයක් කියලා අපි ඒකට කියනවා. right ඊට පස්සේ අවසාන එක updating the antivirus software installed in your computer. ඔබගේ පරිගණකයේ ඇති ප්‍රතිවෛරස මෘදුකාංගයේ නිසි පරිදි යාවත්කාලීන කිරීම.
antivirus software කියන්නේ මොකද්ද? virus card එක. මම දැන් e-set virus card එක භාවිතා කරන සල්ලි වලට නම් e-set virus card එක මේකට දැන් මම දාලා තියෙනවා. නැත්තම් මගේ crash වෙන්න යන්නේ ඔක්කොම damage වෙන්න ඉඩ තියෙනවා. ඒ නිසා මම antivirus එක හැබැයි update වෙන්න ඔටෝ update වෙන්න හරි ගැසලා දෙනවා. මම machine එක on කරන ගමන් ඒ update වෙනවා. update වෙවි අලුත් virus ඔක්කොම යාලන. හරි. එතකොට ආගේ virus card එක යාවත් කාලන කරලා ඔයා තියාගන්න. that has to be updated daily. So that new viruses will not move into your machine and do any damage to the machine. It is because the virus card is kept updated. හරි. විතරම update වෙන්න ඕන විදිහට අපි හරි ගස්සලා තියෙනවා. එහෙම තිබ්බම කිසි damage එකක් අපිට සිද්ධ වෙන්නේ නැහැ. හරි. We are safe in internet. Right? දැන් මම මේ ආරක්ෂා සහිත බිඳුවන ක්‍රමවේද මම භාවිත කරනවා. නැත්තම් මගේ මේ data loss එකක් වෙන්න පුළුවන්. මට අන්තිරු ගන්න data ඔක්කොම නැති වෙන්න පුළුවන්. ලොකු හානියක් වෙනවා. All right, let's move back to avala prashna handula any question with regard to the lesson I am teaching you. Right, virus prahara walin arakshawa, protection from anti virus attacks. Me apita virus attacks thiyena. Hari koi vele attack ekak eida danne. Neda apita koi vele covid hadeida danne. E wage koi vele virus attack ekak eida danne apita. එනං ඒ වයින් අපි ආරක්ෂා වෙන්න ඕනේ මේකේ බලන්න මොකද කියන්නේ කියලා a virus is a piece of malware that infects a computer and interferes with its operation this spreads duplicates in the computer and damages its efficiency virus anu පරිගණකයක් ලෙඩ කරන එහි වැඩ කටයුතු වලට බාධා ඇති කරන ඇතිකරන අනිෂ්ට මෘදුකාංගයකි මෙමගින් පරිගණකය තුළ අනුපිටපත් පතුරුවමින් එහි කාර්යක්ෂමතාවය අඩාල කර දමයි. උඹ බලන්නකො වෛරස් එකක් කරනදී මොකද්ද කරන්නේ? පරිගණකෙ තියෙන කාර්යක්ෂමතාවය ඔක්කොම අඩාල කරලා දානවා. මොකද වෛරස් එකේ පිටපත් හැම තැනටම යවනවා. රනබල් ප්‍රෝග්‍රෑම්ස්. ඔයා ක්ලික් කරන හැම වැඩසටහනක් ඇතුළතම වෛරස් එකකින් පිටපතක් යවනවා. අනේ යාට පුළුවන් වෛරස් එකකට තේ හැකියාව තමයි පිටපත් හදන්න පුළුවන් පිටපත් හදාද හැම තැනටම issuing duplicates to every runnable program හැම run කරන්න පුළුවන් program එකකම මේ යවන හැම වෙලේම hard disk එක වැඩ කරනවා වැඩ කර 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 මේක machine එක පුරවනවා virus එක හරි ලියා ගන්නකො virus එක සම්බන්ධ I have finished my work, sir. Sir, liyala ivarai. Ah, ivarada? Oh, sir. Uttara vegen liyada? Then, rata kala de inne? Oh, sir. Oh, sir. Okkomala? Oh, sir. Oh, sir. Ah, oyala mona wenata denawata kane karan karana wane neda? හරි හරි හොඳයි හොඳයි මේ කාලේ කන්නේ නැතුව අය වසරේ ගිහිල්ලා කන්නේ නේද
හරි අපි කන්න ඕනේ මේ මහරෑ වෙලා නෙමෙයි කන්න ඕනේ අපි 6 7 කලින් කන්න ඕනේ නේද ඒ නිසා ඔයාලා මේ කඩින් කරනවා දැන් පන්ති වල ආයෙත් කනවා නේද සර් ඔකේ සර් හැලවයිස් එක මම කරන්න පුළුවන් එකම දේද මොකද දෙ හැලවයිස් එක මම කරන්න පුළුවන් එකම දේද පොඩ්ඩක් පැහැදිලි නෑ මට හැම වයස් එකකටම සේ කරන්න පුළුවන් එකම දේද? මම OS එකකටමද? ඔව් සර්. නෑ මොකද OS එකක් ගත්තාම දැන් චුටි චුටි වෙනස්කම් දෙනවා. හරි? දැන් OS එකක් ගත්තාම අපේ මේ පරිගණකවල දෙන OS එක වෙනස්. පරිගණකවල දෙන ජෙනරල් පර්පස් සාමාන්‍ය පොදු කාර්ය. ඒතර පරිගණකවලට දෙන Apple OS එක ගත්තාම Windows OS එක ගත්තාම विशेष कार्य ඒ වගේ ස්පෙෂල් පර්පස් OS දාලා තියෙන්නේ මේ මොනවද ATM machine එකට. හරි? ඒතකොට දැන් ඩිජිටල් කැමරාවක් ගත්තත් ඒ DSP එකක් තියෙනවා. ඒ කියන්නේ මේ මේකෙත් තියෙනවා මේ OS එකක් තියෙනවා. ඒක විශේෂ කාර්ය ඒවා. හරි? අනිත් වගේ වෙනස්කම් තියෙනවා. පරිගණක ගත්තාම ඒවයි ගොඩාක් දේවල් පොදු වෙදී. නමුත් Apple එක ගත්තොත් වෙනස්, Windows ගත්තොත් වෙනස්, Ubuntu ගත්තොත් වෙනස්, Linux ගත්තොත් වෙනස්. එහෙම පොඩි පොඩි වෙනස්කම් තියෙනවා නේ. Right. ඒ OS එක අපි කරගන්න ඕනේ. Okay sir. Sir, wireless ඔක්කොම එකම ෂේ ඒ හැම වයස් එකකටම කරන්න පුළුවන් එකම දේද? නෑ නෑ නෑ. වෛරස් විවිධාකාරයි. එකම දේ නෙමෙයි. වෛරස් ගත්තොත් අපිට ඕන ඕන විදිහට වෛරස් හදන්න පුළුවන්. හරි? සමහර වෛරස් හරියටම දැන් මගේ උපන්දිනේ දවසට ඇක්ටිව් වෙන වෛරස් හදන්න පුළුවන්. හරි? වෙලාවට ටයිම් බොම්බ්ස් විදිහට වැඩ කරන වෛරස් හදන්න පුළුවන්. සමහර වෛරස් හදන්න පුළුවන් ඔත්තු අර අපේ තොරතුරු අරගෙන යන සමහර වෛරස් හදන්න පුළුවන් අපිට වැඩ කරන්න දෙන්නේ නැතුව මේ ගැටලු ඇති කරන්න පරිගණකේ මේ වගේ ඊට පස්සේ මූල්‍යම තොරතුරු ගන්න වෛරස් හදන්න පුළුවන් හරි අපේ මූල්‍යම තොරතුරු හැම වෙලේම අපේ ගනුදෙනු සම්බන්ධ තොරතුරු අපි මුදල් ගනුදෙනු කරනවා ඒව විතරක් තොරතුරු ගන්න වෛරස් හදන්න පුළුවන් හරි ඒ වගේ විවිධාකාර වෛරස් වර්ග හදන්න පුළුවන් අපිට හිතා ගන්න බැරි විදිහේ අලුත් අලුත් වර්ග එනවා හරි ඒ නිසා එකම නෙමෙයි හරි දැන් ට්‍රෝජන් හෝස් කියනවා රයිට් ෆිෂින් කියනවා වර්ම්ස් කියනවා එක එක විදිහේ වෛරස් තියෙනවා හරි ඉදිරියට තව වර්ගයක් එන්න පුළුවන් හරි රයිට් එතකොට මේ කියනවා මේකෙන් ඉදිරියට මේ තියෙන්නේ ඔය වෛරස් මේ තියෙන ගාඩ් එක මේ බලන්න කොරෝනා වගේ පරිගණකවලට කොරෝනා වගේ වෛරස් එනවා මේ පරිගණකවලට එන වෛරස් බලන්නකෝ අය පරිගණකයකට આવුත් සම්පූර්ණ විනාශයක් කරන අපිට කිසිම වැඩක් කරන්න දෙන්නේ නැහැ පරිගණකයකට We cannot do anything. මේ මේ වගේ වෛරස් වර්ග આવුත් පරිගණක. අපිට වෛරස් ආවද නැද්ද කියලා හොයනවා. අපිට වෛරස් ඇවිල්ලාද නැද්ද කියලා හිතාගෙන දැන් ඔයාලා වැඩ කරද්දී ඔයාලට නොඑක විවිධාකාර මැසේජ් දෙනවා නම් ගැටලු ඇති කරනවා නම් slow වෙලා තියෙනවා නම් machine එක වෛරස් ඇවිල්ලාද මො machine එක. ඒකට වෛරස් ගාඩ් එකක් දාලා clean කරන්න ඕනේ. ඒක වෛරස් ගාඩ් එකකින් තියෙනවා. පෙන්නනවා මේ මේ වගේ වෛරස් වගේ machine එකට රිංගලා තියෙනවා. මේවා මට clean කරන්න පුළුවන් මේවා. මේ සමහර ඒවා නම් මට clean කරන්න බෑ. ඒකට බේම් මේ ක්‍රමවේද යොදා ගන්න කි කිය මැසේජ් දෙනවා හරි මේ දෙන්නේ මැල්වෙයා වෛරස් වර්ම් ස්පයිවෙයා ට්‍රෝජන් රැන්සම් වෙයා ඇඩ්වෙයා ඔය වගේ වෛරස් වර්ග ගොඩෝ දෙනවා මුළු කම්පියුටරේම කාලා දාන්න පුළුවන් මේ වෛරස් වලට හරි එතකොට ඒවා ඒ වෛරස් වලින් පරිගණකේ ආරක්ෂා කරන්න actions that can be taken to protect from virus attacks virus ප්‍රහාර වලින් ආරක්ෂා වීමට ගත හැකි ක්‍රියාමාර්ග. දැන් අපිටත් වෛරස් හැදෙනවනේ. අපිටත් වෛරස් හැදෙනවා. වෛරස් උණ හැදෙනවා. නේද? නොඑක් වෛරස් වර්ග අපේ ශරීරෙට ඉන්නවා. අපි දුර්වල වෙන අවස්ථාවලදී තමයි මේක කරන්නේ. දැන් ඔයා වුන් වැස්සේ දුවලා පැනලා නටලා ඊට පස්සේ වුන් තැඹිලි ගෙදර ගෙනලා දෙනවා. තැඹිලි ගෙදීපොත් යනවා. කෙසෙල් තියෙනවා. ආන මාළු ගෙඩි තියෙනවා. යනවා. ඕ ශරීරයේ දැන් දුර්වල වෙලා තියෙන්නේ. මොකද මේ සීතල දවසේ සීතල දේවල් කාලා තැඹිලි බීලා වැස්සේ දුවලා ඕන ටිකක් කනකොට වාට හෙම්බිරිසකට ඇවිල්ලා හෙම්බින් ශරීරයේ තියෙන දුබල වෙනවා ශරීරේ. අන්න ඒ විලාවට වෛරස් එක වයි කිට්ටුවට ආව. ටග් ගාලා වෛරස් එක මොකද්ද? ඔයාව
අභිභවන අභිභවනය කරන කරලා තක්ගල වාට වෛරස් එකේ තර්ජන යටට යටත් වෙනවා. ඇයි වගේ ශක්තිය නැහැ ශරීරේ? ඉමුනිටි එක නේද ප්‍රතිශක්ති අඩු වෙලා තියෙන්නේ අර අර වැස්සකින් ඉරමින කරලා දෙන නිසා. හරි. දැන් ඔයාලට සීතල දැනෙන සීතල දවසක මොකද කරන්නේ? අනේ මට සීතල නැහැ කියලා ඉඳලා හරියන්නේ නැහැ. සීතල දැනෙනවා නම් අපි ටග් ගාලා ඇඳුමක් ඇඳ ගන්න ඕනේ. ඇයි ඇඳ ගන්න ඇඳුම? අපේ ඇඟේ තියෙන ශක්තිය මේ සීතලත් එක්ක පිට වෙනවා. අපිට සීතල දැනෙනවා කියන්නේ ශක්තිය ඒ සීතල එක්ක ෆයිට් කරන්න අපේ ඇඟේ ශක්තිය එලියට යනවා. අපේ ඇඟේ ශක්තිය පිට වෙනවා මේ සීතලත් එක්ක ෆයිට් කරන්න. ඒ නිසා ටග් ගාලා ඇඳුමක් ඇඳගත්තොත් අපේ ශක්තිය ඇඟේ ඇතුළේ එහෙම රැඳෙනවා. නැත්තම් ඔයාලා නුවරඑළියෙන් පැත්ත යනකොට නුවරඑළිය පැත්තකින් ඔයා අම්මට ජර්සි මුකුත් ඕනේ නැහැ කියලා නුවරඑළිය නිකන් එළියෙන්නකොට ටික වෙලාව යටින්න පුළුවන්. වාගේ ශක්තිය ඔක්කොම එළියට බහිනවා. මොකද මේ සීතලත් එක්ක ෆයිට් කරන්න වාගේ ශක්තිය. ඒ හින්දා අපි නුවරඑළිය ගිහට මොකද ඇඳුම් 50 දෙනවා 50ම ඇඳගන්න. තොප්පිත් දාගන්න, මූණක් වහගන්න, සපත්තුත් දාගන්න, මේවා ග්ලව්ස්ත් දාගන්න. දාගෙන ඉන්න. ඒතර ශක්තිය රැඳිලා තියෙනවා හින්දා මගේ ඇතුළේ. හරි. එහෙම නැත්නම් අපි මොකද කරන්නේ? දුවන. නටන. එතකොට ආන්නේ ශක්තිය උණුසුම. ආන් ඒ වගේ තමයි මේ මේ වෛරස් කියලා කියන්නේ. ඒකට පරිගණකයක් දුර්වල උණු අවස්ථාවක තමයි මේක රින් ගන්න අපි. අපි පරිගණකේ හොඳ ප්‍රොටෙක්ට් කරලා දෙනවා මොනම වෛරස් එක්කවත් මේක ඇතුළට රින් ගන්න බැහැ. හරි. එතකොට installing an antivirus software and keep it updated. ඔන්න එක. ප්‍රති වෛරස් මෘදුකාංගයක් ස්ථාපනය කර ඒ යාවත්කාලීන කිරීම. හරි. ටග්ගල් ලියා ගන්න ඔගේ ටික. හරිද වනුජ? අර ලියා ගන්න රවීෂා කොහොමද නිදිමතද? නෑ සර්. නිදිමත ඉන්න වගේ මට පේන්නේ. හැරෙන්නේ හරි ආලියා ගන්න සහරා නිදිවතයි නේද සහරාට නිින්ද ගියනද මන්ද සර් අනේද අමායනිදද නෑ සර් මොඳ නම දි නෑ නේද excuse me sir again sir sir දිගටම මේ වෙලාවට ක්ලාස් කරන්නේ මොකේ sir දිගටම මේ වෙලාවට ක්ලාස් කරන්නේ නෑ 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 මේ දාතික තුන විතරයි ඈ අපි මේ ඊළඟට ක්ලාස් පටන් ගන්නකොට මේ 6ට හෝ 7ට වගේ ගමු වලට පාසු ලාභ නැත්නම් ඉදිකිර කර ක්ලාස් කරන්න බෑ නේද නේද ශවින්දිත් නිදි වගේ මට පේන්නේ නෑ සර් ශවින්දිරන් නිදි නෑ නේද හරි ලීවද නෑ සර් නෑ සිනේලියද ඉස්කෝලේ ගියාද
गिया सर मालूम क्यों कोमला माय आवाज़ है मेरे को टास्क कर रहा था सर देखो तो बेदरा सातिया केर सातिया केर नहीं हुआ हाँ ही ना जा हरी गई है ये ना तम हरी आने नेता आये लमाई बुड़ेगी I have finished my work, sir. Right, okay. Right. Installing an antivirus software and keep it updated. Prativirus mrudukangayak sthapane kara e avathkalina kirima. Onna wedagathma deyak pariganakayan bhavitha karaddi. Number 2, using safe websites when in internet. Safe kiyala denne ekak hadaganna using safe websites when in internet. අන්තර්ජාලයට ප්‍රවිෂ්ඨ වෙන සෑම අවස්ථාවකදීම ආරක්ෂිත වෙබ් අඩවි භාවිත කිරීම. වෙබ් අඩවි ඉස්සරහින් තියෙනවා රිබ්බෙත් දාලා තියෙන එක. ඉබ්බ ඇරලා නෙමෙයි ඉබ්බ වහලා දාලා තියෙන්නේ. අන්න ඒ වගේ වෙබ් අඩවි මම ඔයාලට කීවා භාවිත කරන විදිය. Keeping away from blacklisted website shown by antivirus software. ප්‍රතිවෛරස මෘදුකාංගයේ මගින් පෙන්වන අසාධුගත වෙබ් අඩවි භාවිත නොකිරීම. ඒ කියන්නේ මේ ඔයාගේ antivirus software එකෙන් පෙන්වනවා මේ වෙබ් අඩවි තියන්න එපා කියලා කියනවා. මේ වෙබ් අඩවිය අපිට අහිතකර දේවල් අඩංගු වෙනවා කියලා කියනවා පරිගණකයට අහිතකර so we cannot we have to keep away from that website we should not move into that one right sir ඒක මොකද sir ඒක මොකේද පෙන්නන්නේ ඒක පුතේ message එකක් දෙනවා window එකක් අරිනවා මේ antivirus එකේ window එකක් අරගෙනවා මේ මේකේ තියෙනවා මේ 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 website එකේ මෙහෙම නර්තකාරී දේවල් තියෙනවා වාගේ පරිගණකයට හානි කර දේවල් ප්‍රොසීඩ් එනිවේ කියලා දුන්නොත් ඉදිරියට යනවා නැත්නම් අපිට ඒක කැන්සල් කරලා එකකින් අයින් වෙන්න පුළුවන් රිෆ්‍රේනින් ෆ්‍රොම් ක්ලිකින් ඔන් පොප් අප් වින්ඩෝස් tire මත එකවර පෙනී යන කවුළු මත ක්ලික් නොකිරීම සමහරවිට ඔයා වැඩ කරගෙන යනකොට එකපාරට කවුළු වෙනවා කවුළු වෙලා ඒක මතුවේ ඔයාලට මැසේජ් එකක් දෙනවා ක්ලික් this and win a big prize කියලා වැටෙනවා click this and win a big prize මේක click කරලා ලොකු තෑග්ගක් දිනා ගන්න කියලා හදනවා ඔයක click කරුවොත් that will most probably be a virus ඒක බොහෝ දුරට වෛරස් එකක් වෙන්න පුළුවන් හරි pop ups ඒවා අපි කවදාවත් click කරන්නේ කවදාවත් click කරන්නේ සමහර අය price එකක් ඉපොම් මේ තෑග්ගක් දෙන්න යන්නේ කියලා මේක පැනලා click කරනවා right ඒක කරන්න එපා කියන්නේ avoid opening suspected emails and attachments සක සහිත විද්‍යුත් තැපැල් සහ ඇමුණු විවෘත නොකරන්න. ඔයා නොදන්නා කෙනෙක්ගෙන් එන ඊමේල්, ඊමේල් ඇමුණු මෙහෙම විවෘත කිරීමෙන් වලකින්න කියලා කියනවා. අපිට ඒවයින් ඩැමේජ් එකක් එන්න පුළුවන්. හරි? හරි. එතකොට මේ තව චුට්ටක් තව දෙකක් තියෙනවා. ඒකත් ලියා ගමු නේද? ආරක්ෂාව සම්බන්ධව? අමාරුද? නෑ සර්. ඒක ටිකක් ලියා ගමු. ගමනේ ඔක්සර් හරි මෙතනමාරයි නා තමාරු මනේ මෙතනමාරයි නා නිදාගෙන ඉන්නේ පුටුවි පුටු යනවා තමාරයි ඇඳි ඉන්නේ නේද තමාරගේ අම්මා ලියන්නේ නේද හරි කොමාරි කමන්නේ ඇත්නවා ලියන්න ඕනේ දැන් මෙතන ඉංග්‍රීසි මීඩියම් එකක් ඉන්නවනේද කීප දෙනෙක් රයිට් ඕකේ ඔක්සර් රයිට් ලෙට්ස් මූව් බෑක් ටු ද නෙක්ස්ට් වන් අවසාන පාඩමේ වීඩියෝ කෝප් වෙන්නේ ආසර් ඔය ඩිස්ක්‍රීන් එකේ පේනවද නෝ යස් සර් නව් කැන් යූ සී ද ස්ක්‍රීන් යස් සර් යස් සර් අවසාන එක මෘදුකාංග සොරා ගැනීමට හේරීව ආරක්ෂාව ප්‍රොටෙක්ෂන් ෆ්‍රොම් සොෆ්ට්වෙයාර් පයිරසි ප්‍රොටෙක්ෂන් ෆ්‍රොම් සොෆ්ට්වෙයාර් පයිරසි මෘදුකාංග සොරා ගැනීමට එහෙයි ආරක්ෂාව. This means copying or keeping duplicate copies of or selling them without legal permission. That can only be done by the legal owner of the software.
නීතිමය අවසරයක් නොමැතිව මෘදුකාංග පිටපත් කිරීම සහ එහි පිටපත් ළඟ තබා ගැනීම හෝ විකිණීම මෘදුකාංග කොල්ල කෑම ලෙස හැඳින්වේ. එය කළ හැක්කේ එම මෘදුකාංගයේ නීතිමය හිමිකරුට පමණි. එහෙනම් මේ මෘදුකාංගයක නීතිමය හිමිකරුවෙක් ඉන්නවා. එයාට තමයි මේවායේ කොපි සේවය තියාගන්න පුළුවන්. අපිට තියාගන්න බෑ. අපිට ඒව අනවසරේ ස්ථාපනය කරන්න බෑ මැෂින් වල. ඒව නීත්‍ය අනුකූලව කටයුතු කරලා අපේ සිස්ටම් යුනිට් එක උසාවියට ඉදිරිපත් කරන්න පුළුවන්. හරි. ඒ කියන්නේ අර මොනවාද මේ හිමිකම් ආශ්‍රිත මෘදුකාංග ප්‍රොප්‍රයිටරි සොෆ්ට්වෙයාර් කියලා අපි ඒවට කියනවා. ප්‍රොප්‍රයිටරි සොෆ්ට්වෙයාර් කියලා ඒවට කියනවා. ඒක තියාගන්න ඔබ සම්බන්ධව තව චුට්ටක් තියෙනවා. එච්චරයි එතනින් ඉවරයි. ලියලා ඉවරයි සර්. ඈ? ඔච්චර ඉක්මනට? I also finished my work sir. Is that so right? Let's see. ලියලා ඉවරයි සර්. සර්. යන්. සර්, දැන් අපිට legal provisions තියෙන ඕනේ ඒව copy කරලා හරි විකුණන්න හරි අපිටම අයිතිකාරයට විතරනේ කියන්න පුළුවන්. එනාලා ඒක සර් හැක් කරලා ඒක කරත් අපි කොහොමද ඒක නවත්තන්නේ? ඒ කියන්නේ දැන් අපි අපිට අයිති මෘදුකාංගයක් වෙන කෙනෙක් අරගෙන ඒක පිටපත් කරලා විකුණනවා කියන එක නේද? ඔව් සර්. එතකොට ඒක පිටපත් කරලා විකට පස්සේ මේ මෘදුකාංගය ආයේ මැෂින් එකකට දානවනේ. හරිද? ඔව් සර්. अंतर्जालयट संबंध विनकोटम मम हदलते मटे पिटपत वेडकोट मट वेटनवा मुदरती आट बे अंक अटतेमा मेक निकुट अरे दें मम विंडोज होरपीट पति लगे माइक्रोसॉफ्ट आयत विंडोज होरट अलगे मट गेट अरे पर्णवचन मैक डिसेबल करोकेटवास अभी बलपे मकर अभी साल අපේ දැන් මේවා කැන්සල් කරලා දැම්මොත් අපි ආයෙ සල්ලි වලට ගන්න නැතුව නිකන් ඉඳලා පාවිච්චි කරන්න. ඒ නිසා අපේ රටවල වලට තුන්වෙනි ලෝක රටවල වලට එච්චර ගැප් ගන්න නැහැ ඩිවලොපින් කන්ට්‍රීස්. නමුත් ජපානය, කොරියාව, සිංගප්පූරුව ඒ රටවල වල බෑ. ඒ රටවල අනිවාර්යෙන් සල්ලි වලට ගන්න ඕන හැමෝම. රයිට්. රයිට් අවසානෙක. මෘදුකාංග කොල්ල කෑම වලින් ආරක්ෂා වීමට ගත හැකි ක්‍රියාමාර්ග. මෙෂර්ස් දැට් කැන් බී ටේකන් ටු ප්‍රොටෙක්ට් ෆ්‍රම් ප්‍රොටෙක්ට් from software piracy ඔක අවසානෙක right make a note of it
ද අමාශා නෑනේ Windows 10 වල නම් මේ කියලා තියෙනවා මේ encrypt කරන ක්‍රමය ඔක මේ මේ explorer එකට ගිහිල්ලා ඒකේ මේ right click කරලා අපිට තෝරන්න දෙනවා external hard එකද internal hard එකද දැනට machine එකේ තියෙන එකක්ද බාහිර එකක්ද කියලා ඊට පස්සේ turn on bit locker කියලා ඔය වගේ මේ මේ එක ක්‍රමයක් නෙමෙයි ක්‍රම කීපයක් තියෙනවා bit locker විත්ලක කිපාම ඊට පස්සේ ඒකට පාස්වර්ඩ් දෙන්න තියෙනවා ටිකක් ඒ ටික දීලා ඔයා මේ රිකවරි කී එකක් ඒව ටික දෙනවා ඒව කරන් යන පස්ස සමහරට අපිට මේක ඔය මේකේ පාස්වර්ඩ් එක මේ ටික අපතේ වුණත් අපිට මේ අමාරුයි මේ ආයෙවා මේ රිකව කරගන්න හරි ඊට පස්සේ encryption setting එකක් තියෙනවා ඒක හදන්න ඕන ඊට පස්සේ වාට මේ හාඩ් එකේ තියෙනවා encryption. encryption එක කියන්නේ වෙනත් දේවල් බවකට පත් වෙනවා ඒ භාවිත කරන මෘදුකාංගයට අනුව. ඊට පස්සේ කාටවත් ඒක කියවන්න කරන්න බෑ. සර් එතකොට අපිටම ගිහිල්ලා අපිට යන්න බෑන පුළුවන්ද? ඔව්. අපිටත් බලන්න පුළුවන් මේ අපිට දැන් ඒක access කරගන්න අපි අර details ටික මතක තියාගන්න ඕනේ notepad document එක. හරි? ඔකේ සර්. දැන් ඉතින් ගොඩාක් භාවිතා කරන්නේ නැහැ මොකද අපේ ඒවායි ගොඩාක් වටිනා දේවල් නැහැ නේ. නමුත් ඔය සාමාන්‍ය මේ
රාජතාන්ත්‍රික මට්ටමින් තොරතුරු හුවමාරු වෙන අවස්ථාවලදී data encryption හමුදාවේ නම් data encrypt කරනවා මේ ඔක්කොම තියෙනවා hard disk. හරි? ඒවා නිරන්තර භාවිත කරනවා. දැන් මම උනත් encryption භාවිත කරන්නේ ඉතින් මගේ කවුරුත් හොරකම් කරන්න ඉන්නේ නැහැ data. හරි? मृदुकांग विश्वसनीय आयतन पमना मिलदी गिमी मार्केट सॉफ्टवेयर गांडे अभी ट्रस्टेड कंपनी सॉफ्टवेयर गांडे using only the website of the manufacturer to download the software me software ke alut dewal okkoma apita tava tava dewal download karanna ona mrudukaanga bhagata kirim sandaha ema nishpadita aayatane web adaviyata pamanak bhavitha karanna hari e aayatane me web adaviyen mewa download karagannulu vena vena atharamediyange ganna epa ewa vikruti karapu mrudukaanga wenna puluwa getting the help of someone capable of downloading and installing software मृदुकांग भागत किरी सह स्थापने किरी धनुमेत के सहाय लवागा मृदुकांग स्थापने के हम अभी दंड के संबंध कर मृदुकांग स्थापने करगा अभी करके हम संहटक मुनवादी अंतर्जाल भावित करके हम सिक्यूरिटी आरक्षा कौमदी something should remain in you. Everything should not run out of you. Something should be in you. මෙතනින් ටිකක් වාගේ රැඳෙන්න ඕනේ. මේ ඔක්කොම නෙමෙයි. Something. ඒතකොට මේ ටික ආ ඉදිරියට යනකොට තව ටිකක් වැඩි වෙවි. තමයි අපි මේ ඉගෙන ගන්න ඔක්කොම දේවල් අපේ මතකේ රැඳෙන්නේ නැහැ. ටිකයි රැඳෙන්නේ. That is enough. That is enough. පස්සේ මේක කියවනවා. Then something more will remain in you. කොහොමද තමයි එකතු වෙන්නේ. හරි. ඒතර වර්ග ලොකු දැනුමක් අන්තිමේදී you will be a girl or a boy with that. big knowledge of ICT නේද හොඳ දැනුමක් දෙනවා කවුරුහරි කෙනෙක් අවුත් අපිට උත්තරයක් දෙන්න පුළුවන් මේ ICT සම්බන්ධ හරි අද කාලීන විෂයක් වෙලා තියෙනවානේ අද ICT නැතුවම බැරි තරම් මුළු ලෝකෙම අද රැඳිලා තියෙන්නේ ICT මත everything is involved in some sort of activity based on ICT right මොනම දේ ATM වලට ගියත් හැම තැනටම ගියාම ICT based තමයි Good night, sir. Thank you, sir. Thank you, sir. Good night. Right, okay. Good night, everybody. Good night, everybody. Good night, sir. Right, okay. Good night, sir.